දැන්වත් කියවිල් නවත්තලා වරෙල්ලා ආපු වැඩේට බහිමු. මෙතනින් එහාට තියෙන්නේ මහා සත්තු ගහන ඝන වනාන්තරේ. ඒ නිසා කල්පනාවෙන් වරෙන් මිනිස්සෙක්ගේ ජීවිතේ අමතක කරන්න බැරි එකම එක සිදුවීමක් හරි තියෙනවා. මේ සිදුවීමත් මගේ මරණ මංචකයේදීවත් මට අමතක කරන්න බැරි වෙයි. ජීවිතේ ගොඩාක් දේවල් වලට මුහුණ දෙන්න පුළුවන් කාලයක් තමයි තරුණ කාලය කියන්නේ. මම මේ කියන සිද්ධියත් මගේ ජීවිතේ තරුණ කාලේ මුහුණ දීපු භයානක සිද්ධියක්. මම විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න කාලේ රිසර්ච් එකකට අපිට වනාන්තරයකට යන්න සිද්ධ වුණා. අපි කියලා කියන්නේ ඒ දවස්වල මගේ බැච් එකේ හිටපු ළමයි 5 දෙනෙක් විතර. අපිට පැවරලා තිබ්බ විෂය කරුණ තමයි ගහකොළ පරිසරයට අනුවර්තනය වෙන විදිය ගැන පරීක්ෂණ කරන්න. මේ ගැන හොයලා බලන්න අපි කැලේ මැද්දටම යන්න තීරණය කළා. තනිකරම අධ්‍යාපන ගමනක් නොවිච්ච මේ ගමනේදී කොල්ලෝ ටිකගේ විනෝද ගමනකට අඩු නොවන හැම දෙයක්ම තිබ්බා. ඒ නිසාමද කොහෙද මේකට ගොඩක් උනන්දුවෙන් කට්ටිය එකතු වුණා. ගමන පටන් ගත්ත වෙලේ ඉඳන් පොඩ හරි ඒ දේවල් වලින් අනුමත වෙන්න කට්ටියම වග බලාගත්තා. හරියටම කියනවා නම් එකෙක්වත් හොඳ සිහියෙන් හිටියේ නැහැ. උදේ ඉඳලා රෑ වෙනකම්ම අපි කැලේ ඇතුළටම ආවා. යන එකෙකුටවත් ආපු පාරක් ආපහු යන පාරක් ගැන කිසිම අවබෝධයක් තිබුණේ නැහැ. ඒ හැම දෙයක්ම අනිත් කෙනා බලාගනී කියලා හැමෝම හිතුවා. කොටින්ම කියනවා නම් පිස්සෝ ටිකක් කැලේ වැදුන වගේ හැඟීමක් තමයි පස්සේ අපිට දැනුනේ. එදා දවල් කෑම උනේ අපි ගෙදරින් හදාගෙන ආපු කෑම. ටික රෑබෝ වෙනකොට ගෙන ආපු කෑම ඉවර වෙනකොට අපිට නවාතැන් ගන්න තැනක් ඕනි වුණා. ඒ වගේම බඩගින්නක් වැඩි වුණා. ඔක්කොමලා තීරණය කළේ ගිනි මැලයක් ගහන්න පුළුවන් තැනක නතර වෙමු කියලා. ඒ වගේ තැනක් හොයාගන්නම අපිට පැයකට වැඩි කාලයක් ගියා. අපි තෝරගත්තේ මහා රූස්ස ගස් වලින් වට වෙච්ච මැද පොඩි නිදහස් තැනක්. කැලේ කරවල වෙද්දී එහා මෙහා නොපෙනෙන තරම්ම කරවලකින් කැලේ වට වුණා. ඇත්තටම ඒක අපි හිතුවේ නැති දෙයක්. ඒ කියන්නේ මේ කිසිම දෙයක් ගැන අපි පෙර සූදානමක් නැහැ කියන එක ගැන. අවබෝධයක් නැතුව ආපු මේ ගමන ගැන එක එකිනෙකාට දොස් කියාගත්තා. තනියම වගකීම බාර ගන්න කවුරුවත්ම හිටියේ නැහැ. කොහොම වුණත් අපි හැමෝටම පිටකට තිබ්බේ ගිනි මැලේ එළිය විතරයි. වාසනාවකට වගේ වෙහි අන්ධකාරයක් තිබුණ නැති එක ගැන අපි දෙයියන්ට පින් දුන්නා. ගිනි මැලේ එළිය රූස්ස ගස් වලට වැටුණාම මහා භයංකාර පෙනුමක් ගෙනාවා. උදේ ඉඳන් සතුටින් හිටිය අපි රෑ වෙනකොට ඒ සතුට ටික අඩු වුණා. හැමෝගෙම හිතේ තිබුණේ මේ ගමනට මීට වැඩිය සූදානම් වෙන්න ඕනි කියලායි. මැත්තෙන් හරි අකමැත්තෙන් හරි එදාරේ අපිට ගෙවන්න වුණා. ගිනි මැලේ වට කරගෙන අපි හැමෝම එක දිහා බලාගෙන කතා කර හිටියේ හිතට දැනෙන බය එකෙකුටවත් පෙන්වන්න නැතුව. මේ වෙන හැම දෙයක් ගැනම වැඩිම අවධානයක් තිබ්බේ එතන හිටපු එක යාළුවෙකුට. කැම්පස් එකේදී උනත් මිනිහා තමයි හැම දෙයක් ගැනම ඕනියට වැඩි හිතන්නේ. වෙලාවකට මිනිහා කරදරයක් වුණත් මිනිහා හිතන හැම දෙයක්ම ඇත්ත කියලා අපි දැනගෙන හිටියා. එදත් අඩුපාඩුවකට තිබ්බ අවාසනාවන්තම ආරංචිය ගෙනාවේ මිනිහා තමයි. මට මොකක් හරි අමුත්තක් තේරෙනවා බං. ඔබට විතරක් නෙවෙයි බං, අපිටත් මෙතන අමුතුයි තමයි. එහෙම දෙයක් නෙවෙයි බං. මට දැනෙනවා අපි දිහා කවුරු හරි බලාගෙන ඉන්නවා කියලා. අනේ මේ නැති ප්‍රශ්න දාලා ඔළුව අවුල් කරන්න එපා. ගිනි පැලේ නිවුනොත් අපි ඔක්කොටම ඉන්න වෙන්නේ කරවලේ. දර ටික පරිස්සම් කරගනින් කුණුහරුප කතා කියලා බය කරන්නේ නැතුව. අමාර විට එදා උඩ බනින්නත් ඇත්තේ ඒ වගේ අත්දැකීමකට මුහුණ දෙන්න තියෙන බය නිසාම වෙන්නේ නැති. ඒත් ඌ කියපු කතාවත් අපි හැමෝටම දැනිලායි තිබ්බේ. එක එකාගේ බය අනිකට නොපෙනෙන්න වසන් කරගෙන විනාඩියෙන් විනාඩිය ගස් අතරින් එළිය වැටෙනකන් අපි බලාගෙන හිටියා. කාලය ගෙවුනේ පුදුම හිමින්. එදියම් හෝරාවත් ගෙවිලා පැය භාගයක් ගත වෙන්නත් මහා වෙලාවක් ගියා. ගිනි මැලේ එළියත් එක්ක අපේ හේවණලේ මහා විශාල රූස්ස ගස් වලට වැටිලා තිබ්බා. මේ වෙලාවේදී තමයි අපිත් එක්ක හිටපු එකා කියපු කතාව ඇත්ත වෙන්න පටන් ගත්තේ. අපි 5 දෙනාගේ හේවණලි වලට අමතරව තවත් කාගේ හරි හේවණල්ලක් රූස්ස ගස් වලට වැටිලා තිබ්බා. මේ කලබල වෙන්න නැතුව පොඩ්ඩක් මං කියන දේ අහපන්. අපි ඔක්කොම මෙතන 5 දෙනෙක් ඉන්නවා. මෙතන මනුස්ස හේවණලි 6ක් තියෙනවා. ඔක්කොම එකපාරට ඔස්සපන්.
ඒ තියෙන්නේ අපේ හේවණල්ලක් නම් ඒකත් ඒ විදිහටම වැඩ කරන්න ඕනේ. උගේ කීමට ඔක්කොම එකක උනේ හේවණල්ල දැකපු ගම ඒක අපේ කාගේවත් නොවන බව අපිට දැනුන නිසායි. අපි සැලසුම් කරපු විදිහටම කරත් ඒ හේවණල්ල එල්ලුනේවත් නැහැ. පායටම එක එකාගේ අත් අල්ලගත්තත් කවුරුවත්ම උන්තැනින් නැගිටින්න කැමති උනේ නැහැ. මහා සීතලක් එක්ක පරිසරයේ තිබ්බ භයංකාර ගතිය තවත් වැඩි වුණා. ලාවටාර එළියකට තිබ්බ හඳ එළිය ටික ටික වැහිලා ගියා. දැන් වෙලාව පාන්දර 1යි කාලට විතර ඇති. ගිනි මැල එළිය ටික ටික අඩු වෙන්න අරගෙන අත අතහැරලා ගිහිල්ලා දර ටිකක් ගේන්න අපි කාටවත් හයියක් තිබ්බේ නැහැ. ඒ තිබ්බ හේවණල්ල අපි අතරින් අතුරුදහන් වෙලා තිබ්බත් තාමත් ඒ අවදානම අපි අතරම තියෙනවා කියලා අපි හැමෝම විශ්වාස කරා. විනාඩියෙන් විනාඩිය කාලය ගෙවිලා යද්දී ටික ටික වෙනස් වෙච්ච පරිසරය හිතන් නැති තරම් භයානක වෙන්න ගත්තා. මහා රූස්සකස් විහිරුවෙන් වගේ අපේ ගිනිමැලේ නිවල දාන්න උත්සාහ කරා. පොඩ ගිනිමැලේ නිවෙනකොට ටික ටික සීතල වැඩි වෙනකොට ඊතරට පොරව ගන්න බැංකට් එකක්වත් අපි ළඟ නැතිකොට අපිට දැනුනේ මහා අසරණකමක්. දෙතන අපිට වැඩි වෙලාවක් ඉන්න පුළුවන් වුණේ නැහැ. ගිනි පැලෙත් සම්පූර්ණයෙන්ම නිවිලා අපි එතනින් නැගිටලා වෙන තැනකට යන්න තීරණය කළා. මං හිතන්නේ ඒක තමයි අපි ගත්ත වැරදිම තීරණය. හිටපු තැනින් අඩියක් දෙකක් එහාට යනකොට අපි එකිනෙකාගේ මූණ පේන්නේ නැති තරමටම මහා ඝන අන්ධකාරයේ අපි අතරමං වුණා. අපි තව තවත් කැලේ ඇතුළට ආවා. මේම හිතවල ලොකු චකිතයක් තිබ්බා. අපි දැක්කේ හේවණල්ලක්ද මොකක්ද කියන එක ගැන අපිට අවබෝධයක් නැතත් ඒ දැක්කේ හොඳ දෙයක් නොවන බව අපි දැනගෙන හිටියා. දිය පාරක ඇහෙන සද්දයකට අපි ඒ පැත්තට යන්න තීරණය කළා. අපි ගමන් ගත්තේ එකිනෙකාගේ පස්සෙන්. ඉස්සරහින්ම ගමන් ගත්ත එක නවතිනකොට අපි නතර වුණේ තවත් මොකක් හරි දෙයක් කියලා හිතට එන හැඟීමත් එක්කමයි. අපි යනම ගහුරගෙන ලොකු මීහරකෙක් හිටගෙන හිටියා. ඌ අපිට බය වෙච්ච පාටක්වත් අපිට දැනුන්නේ නැහැ. ඌගේ නායකගේ උස්ම පාරවල් වලින් අපිට තේරුනේ මෙතනින් එහාට අඩියක්වත් ඉස්සරහට එන්න එපා කියනවා වගේ. ඉස්සරහට තියපු අඩිය පස්සට ගත්තේ ඌගේ යන්නට කීකරු වෙන්න වගේ. අඩියක් පස්සට අරගෙන වැඩි දුරක් එන්න හම්බුනේ නැහැ. මන් නිකමට පස්ස හැරලා බැලුවේ අපිට සත්තම දාපු මේ මීහරක් නාම්පා අපේ පස්සෙන් එනවද බලන්න. මීහරකෙක් තියා අඩුතරමේ මැස්සෙක්වත් එතන හිටියේ නැහැ. අතන හිටියේ මීහරක කෝපන්. මොන මීහරකෙක් තියාකෝ තොට තේරෙන්නේ නැත්නම් මොකද්ද මෙතන වෙන්නේ කියලා. කට වහගෙන වරෙන්. ඇයි උඹලා දැක්කේ නැද්ද එතන මීහරකෙක් ඉන්නවා? ඌව දැකලා නේද උඹලා හැරුනේ? දැක්කා. ඒත් මේ මහ කැලේ මීහරකෙක් කොහෙන්ද? අනික මේ මහ රෑ උන් ඉන්නේ රාජ්‍ය පිටින්. තනි මීහරකෙක් මේ මහ කැලේ මොනව කරන්නද? එතකොට උඹලා කියන්නේ කට පියාගෙන වරෙන් අපේ මග ආරෙවි මීහරකෙක් නෙමෙයි. කොහොම වුණත් අපි ආපු පැත්තට විරුද්ධ පැත්තට ගමන් කරා. ඒකත් අපිට වැඩි දුරක් යන්න පුළුවන් වුණේ නෑ. මේ පාර අපේ මග ඇහිරුවේ සතෙක් නෙමෙයි. ඒ මිනිස්සෙක්. ඒ ගෑණියෙක්ද පිරිමියෙක්ද කියනවත් අපිට මූණක් පෙනුන්නේ නැහැ. අන්ධකාරයෙන් වැවුන ඝන වනාන්තරේ කළු පාට හේවණල්ලක් විතරයි. ඒකත් අපිට පෙනුනේ අපි ඉස්සරහට යන පාරේ ඉස්සරහා තිබුණු රෝස්ස ගහක අතු බිඳින සද්දෙත් එක්ක අමෝත විදියට ගහෙන් බැහැගත්ත මිනිස්සෙක්ගේ රූපයක්. වචනෙන් අර්ථ ගන්නන්න බැරි ඒ හිතට දැනුණ බය කොහොම ඔයාට කියන්නද කියලා මට තේරෙන්නේ නැහැ. තව අඩියක්වත් ඉස්සරහට නොතියා ඉස්සරහට ආවට වැඩි වේගෙන් ආපහු හැරිලා දුවන්න ගත්තා. කොහොම වුණත් මීටර් 200ක් ඈතට අපි දුවන්නේ නැති. අපි නතර වුණේ පුංචි ගල් තලාවක් ළඟ. අපි ඒ ගල් තලාවේ පහළට ආවා. ගල් තලාවත් පොළවත් අතරමැද පුංචි ගල් ගුහාවක්. අපි ඒක ඇතුළට රිංග ගත්තේ තිබ්බ එකම ආරක්ෂිත තැන ඒක කියලා හිතුන නිසායි. ගල් ගුහාව අයිනෙම තිබ්බ කොළ කෑලි දර කෑලි එකතු කරගෙන යාන්තමින් ගිනි මැලයක් ගහගත්තා. අපි ඔක්කොම තාමත් පේන දුරින් ඉන්න වග බලාගත්තා. ගුහාව පුරාම තියෙන වවුල් ගඳත් එක්ක ගඳක් සුවඳක් නොදැනෙන තරමට ඒ ගුහාව අපිරිසිදු තැනක් වුණා.
කොහොම වුණත් වැඩි වෙලාවක් යන්නත් කලින් අපේ ගිනිමැලේ හොඳට දැල්ලුණා. ආයෙමත් ගිනිමැලේ වටේට වාඩි වෙලා එකිනෙකාගේ මූණ බලාගෙන හිටියේ ඉක්මනින් එළි වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන්. ඒත් අවාසනාවකට ඒක එහෙම වුණේ නෑ. අපේ ඉස්සරහා ගිනිමැලෙන් සෙලවෙන විශාල සෙවණැල්ලක් පේන්න ගත්තා. ඒත් ඒක නම් මැවෙන රූපයක් නෙමෙයි කියලා ටිකක් වෙලා ගියත් අපිට තේරෙන්න ගත්තා. ගුහාවේ කෙළවරකට වෙන්න වැල් පොටකින් එල්ලි තියෙන මල සිරුරකට ගිනිමැලේ හේවණැල්ල වැටිලා ගල් ගුහාවේ පිටියකට ඒ හේවණැල්ල වැටෙන දර්ශනය තමයි අපි දැකලා තිබ්බේ. කැමැත්තෙන් වුණත් අකමැත්තෙන් වුණත් ඉතුරු පැය කීපයක් බාගෙට කුණු වෙච්ච මල සිරුරක් එක ගත කරන්න උනා. කවුද මුලින්ම මේක දැක්කේ? අපි ඔක්කොම එකට තමයි දැක්කේ. ඔයාලා මොකටද මෙතෙන් ආවේ? අපි කැම්පස් එකේ රිසර්ච් එකට ආවේ. මේ ආවට සැකසහිත මොනවා හරි තිබ්බද? නෑ සර්. මාස ගානකට කලින් අතුරුදහන් වෙච්ච තරුණයෙක්ගේ මනසිරක් තමයි අපිට හම්බෙලා තිබ්බේ. සමහර විට ඒ ආත්මේ අපිට මනසිර තිබුණ තැන පෙන්වන්න දරපු උත්සාහයක් වෙන්නත් ඇති. අපි කාටවත් කරදරයක් නොවි අපි එතනට එක්කගෙන ආවේ ඒ හින්දා වෙන්නේ නැති. 1998 අප්‍රේල් මාසේ එක්තරා දවසක සිද්ධ වෙච්ච මේක ඇත්ත කතාවක්. මේක මේ සූසයිඩ් එකක්ද? නෑ මේක මර්ඩර් එකක්.